Bing Image Creator කියන්නේ මොකක්ද? ආයුබෝවන්, ඔයාලටත් සුබ දවසක්. අද අපි බලන්න යන්නේ නවතම AI මෙවලමක් ගැන. ඒ තමයි Bing Image Creator කියන්නේ මොකක්ද කියලා. Bing Image Creator කියන්නේ Microsoft සමාගමේ AI මෙවලමක්. මෙය භාවිතා කරලා ඔබට හැකියාව තියෙනවා ඔබගේ සිතුවිලි වලින්ම නව පින්තූර සාදා ගන්න. ඔබ ටයිප් කරන ප්‍රොම්ප්ට් එකකට අනුව මේ මෙවලම AI algorithm එකක් භාවිතා කරලා අලුත්ම ක්‍රියේටිව් පින්තූරයක් නිර්මාණය කරනවා. උදාහරණයක් විදිහට මම කලින්ම ටයිප් කරගත් ප්‍රොම්ප්ට් එකක් මෙම ස්පේස් එකට පේස්ට් කරනවා. ඒකට ගැලපෙන අලුත් පින්තූරයක් Bing Image Creator එකෙන් ලැබෙනවා. සාර්ථකව Bing Image Creator භාවිතා කරන්න නම් ක්ලියර් සහ ක්‍රියේටිව් ප්‍රොම්ප්ට් එකක් ටයිප් කරන්න. මෙය තමයි අලුත් ඩිජිටල් ක්‍රියේෂන්ස් වලට හොඳම මඟ. ඔයාලට මේ Bing Image Creator ගැන කෙටි හැඳින්වීමෙන් වැදගත් දැනුමක් ලැබුණා කියලා හිතනවා. මෙවැනි ටෙක් වීඩියෝ තවත් බලන්න චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. Thank you.